එහෙනම් අපි ගිහිල්ලා එන්න. හා හා. මේ අපි කිව්වේ තනියමනේ ආවේ. අඩේ දැන් මේ අවුරුදු 12ක් මං ගාවනේ. සහෝදරයා වගේ තමයි හැමතැනම යනවා මාත් එක්ක. ආ ඒක තමයි. අපි ගිහින් එන්න. හරි හරි හරි. හොඳටම හැදුවා ඈ. ඔව් මහත්තයා. ආ මේ ලෙව් කෑවා වගේ වාහනේ සුපිරියට ගොඩ දාලා තියෙන්නේ. හරි සතුටුයි. ඈ. ගිහින්. ආ තප්පරයක් දෙන්න. මේ අර මේ මේ බිලත් දන්නේ. මහත්තයා මේ පොදිය අරන් යන්න පොදිය. ඔයා ගන්න මේක. මේ මොනවද? එන්ජිම ගලවලා හයි කරනකොට සහෝදරයාගේ ඉතුරු වෙච්ච ඇන. දැන් සහෝදරයත් අරන් යන්න. වැඩේ ගොඩ දාලා තියෙන්නේ බාස්. ඕයි මේක ඇස්ලේටරේ? මේ ඇස්ලේටරෙත් තියෙන්නේ පොදියමයි. හැබැයි අපි පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් දාලා කේබල් එකක් සෙට් කරලා තියෙන්නේ. මෙන්න මේක ගත්තා. මේ මාතර තියෙන කේබල් එක ඇදලා යන්න. උදා එන්නකෝ ඔයා යන්න. යන්න ඔයා. ලැජ්ජාව අනේ ගොඩ දාන්න යන්න එන්න ලැජ්ජ වෙනවා. මට ඒකත් කඩලා ආවනේ. පටු. තව එකක් ලයින් එක ගහලා දෙන්නම්.